පුතේ පුතේ මේ මං ඊයේ ෆෝන් එකේ දැක්කා මේ මොකද්ද මේ ඔය බස් තියෙනවනේ, ඒකේ ලංකාවේ ප්‍රසිද්ධම බස් එක කහරැතිනලු නේද? අයියෝ තාත්තේ, මේ තාත්තා නම් පාටක්වත් අඳුරන්නේ නැද්ද කොහෙද? අපේ රටේ ප්‍රසිද්ධම බස් එක කහරැතින නෙමෙයි අනේ, දම්රැතින. දම්රැතින දම්රැතින අයියෝ කහරැතින නෙමෙයි. අයියෝ ඉතින් පුතේ දන්නේ නැද්ද? මං දැන් වයසයිනේ. ඩෝන් වෙනවා ඩූන් වෙනවා. ඔහොම තමා හැටි. අයියෝ තාත්තටයි දැන් ඒක. තාත්තට ඇයි තාත්තට දැන් බස් ගැන? මම මේ ඉතින් ෆෝන් එක උලක ගහ ඉන්නකොට හම්බෙන ඒවා තමයි ඇහුවේ ඉතින්. ඇයි දැන් පුතේ මේ ඔයා මේ පාඩම් කරන්නේ එහෙම නැද්ද? ඈ? මේ නිවාඩු කාලේ කියලා උඩ ගහගෙන නටන නට ඉන්නේ නැතුව පාඩම් කරනවා. මේ නිවාඩු මාසෙවත් ඊළඟ පාර වාර විභාගෙට පන්තියෙන් 10ට උඩ එනවා. මේ පාරත් පන්ති 23 නේද? ඈ? අයියෝ තාත්තේ නිවාඩුවෙත් උන්නේ සෙල්ලම් කරන්නනේ. එපා වෙනවා. මටත් ඉතින් වාර විභාගෙට ගියාම තාත්තට වගේ ඩාන් වෙනවා ඩූන් වෙනවා තමයි. අනේ තාත්තේ අදට සෙල්ලම් කරන්නම්කෝ. අනේ හෙට ඉඳන් පාඩම් කරනවා. හා හා එහෙනම් හෙට ඉඳන් පාඩම් කරන්න. අද එහෙනම් චුට්ටක් සෙල්ලම් කරන්නකෝ. අදට විතරයි සමාව දෙන්නේ. හොඳ.